මොකද්ද මල්ලේ? කො මෙතන තිබ්බ ගෑස් කුකර් එක? මෙතන තිබ්බ ගෑස් කුකර් එක කො? මේ කට කට. හායි. ඔයාගේ පරණ ගෑස් ලිප ගොඩක් පරණයිද? එහෙම නැත්නම් ලොකු භාජනයක් තියපුවාම ලිප හෙලවෙන නිසා උයන්න බයද? ගොඩක් අය මගෙන් අහන දෙයක් තමයි අතේ ඇති මුදලට හැඩකාර අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන් ශක්තිමත් ගෑස් කුකර් එකක් තියෙනවද කියලා. මෙන්න එහෙනම් මේ හැම ප්‍රශ්නයකටම උත්තරේ Hunter SS2 burner gas cooker එක. අපි බලමු මේක ඔයාගේ කිචන් එකට හොඳම තේරීමද කියලා. අපි පළවෙනියටම බලමු මෙයාගේ පෙනුම ගැන. මේකේ තියෙන්නේ ස්ටේන්ලස් ස්ටීල් ස්ලීක් ඩිසයින් එකක්. ඒ නිසාම මෙයාගේ පෙනුම හින්දා ඔයාගේ කිචන් එකට අමුතුම ප්‍රීමියම් ලුක් එකක් ලැබෙනවා. වැදගත්ම දේ තමයි සර්ෆේස් එක. ඔයා උයද්දි හොදි ටිකක් කැඩුනත් තෙල් ටිකක් වැටුනත් සොෆ්ට් ක්ලොත් එකකින් වයිප් කරලා ලේසියෙන්ම පිරිසිදු කරන්න පුළුවන්. ඒ හින්දා දිනපතා උයන පිහන කෙනෙක්ට මේක ඉතාමත් වැදගත් කාරණාවක්. මේක පර්ෆෝමන්ස් ගැන කතා කරොත් බර්නර්ස් දෙකක් තියෙනවා. එක බර්නර් එකක් කුඩා භාජන වලට අනිත් බර්නර් එක විශාල භාජන වලටත් යූස් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මං මේකේ දැකපු විශේෂිතම දේ තමයි බ්ලැක් පෑන් සපෝට් සෙට් එක. ගොඩක් ගෑස් ලිප් වල භාජන තිබ්බහම ලිස්සන ගතියක් තියෙනවා. ඒත් මේක හැක එක ස්ථාවරව තියෙන නිසා ඕනෑම කෑමක් ඔයාට බයක් නැතුව උයන්න පුළුවන්. ස්ට්‍රෝං, සිම්පල්, රිලයබල්. ඒකයි හන්ටර් කුකර් එකේ විශේෂත්වය. මගේ අත්දැකීමෙන් කියනවා නම් මේකේ වාසි කිහිපයක් තියෙනවා. ස්ටේන්ලස් ස්ටීල් නිසා මලකඩ කෑමේ අවදානම අවමයි. ලේසියෙන් පිරිසිදු කරන්නත් පුළුවන්. ඕනෑම බර භාජනයක් දරන්නත් පුළුවන්. ඔයාගේ අතේ තියෙන බජට් එකට ගැලපෙන ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් හොඳම ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයත් ඔයාගේ කිචන් එකට හෙව්වේ ලස්සන වගේම වැඩකාරයෙක්ව නම් අදම ළඟම තියෙන හන්ටර් ශාඛාවකට ගිහින් Hunter SS2 burner gas cooker එකක් ඔයත් මිලදී ගන්න. Hunter SS2 gas cooker එකක් ඔයාගේ ගෙදරටම ගෙන්වා ගන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා ඇති. ඒකට ගිහිල්ලා ඔන්ලයින් ඕඩර් එකක් දාන්න. වැඩි විස්තර දැනගන්න ඕන නම් මං පහලින් දාන නම්බර් එකට කෝල් එකක් ගන්න. එහෙමත් නැත්නම් ඒ නම්බර් එකටම WhatsApp message එකක් දාන්න. මේ වගේ රිවිව් වීඩියෝස් බලන්න මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.